සාදරයෙන් පිළිගන්නවා KS Design LK YouTube channel එකට. ඉතින් අද තමයි මම මුලින්ම මගේ channel එක පටන් ගන්න. ඉතින් ඔයාලා බලන්න නැති මොකද්ද මේ channel එක කියලා. මේ channel එකේ මොන වගේ වීඩියෝස්ද දාන්න කියලා. ඉතින් රැඳෙන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකත් එක්ක මම KS ජයවික්ක. මුලින්ම මගේ channel එකේ දාන වීඩියෝස් ගැන කියන්න. මම දාන වීඩියෝ graphic design ඉගෙන ගන්න කැමති අයට, ආස කරන අයට මුල සිට සරලවම මම කියලා දෙනවා. graphic design විතරක්ම නෙමෙයි. අපිට පුළුවන් video editing tutorials, software review tutorials, animation editing tutorials, YouTube channel tutorials, විවිධ තාක්ෂණික සම්බන්ධ දේවල් ගැන කතා කරනවා. ඉතින් ඔයාලා graphic designer කෙනෙක් වෙන්න කැමති නම් මේ channel එක subscribe කරලා දිලයිලා ආරාධනා කරන ගමන් අදට සමුගන්නවා. හැම කෙනෙක්ටම සුබ දවසක්. මම KS ජයවික්ක.